Hello guys, අද අපි ගෙනල්ලා තියෙන unboxing video එක. ඔයගොල්ලෝ mechanical keyboards වල එකම තියෙනවා. මේක තමයි මේ අවුරුද්ද ඇවිල්ලා තියෙන හොඳම low budget mechanical keyboard එක. හැම අතින් මම කියන මොකද keyboard එක කියලා. keyboard එක තමයි අමාරු හොයන්න දෙවල සබ් එක්ක දැක්ක බලන්න ආතල් හචාරි ප්‍රේකම කේක හොයාගන්න නෑ අන්න ඒක දෙකයි මේක නෙමෙයි ඒක ඩොක්සි ඒක නෙමෙයි මේක ඩොක්සි ඒක තමයි මේක ඩොක්සි ඩොක්සි බේලි ආදරේ මේක තමයි Yunzai AL71 full CNC aluminum hot subwoofer gasket 2.4 GHz wireless bluetooth Also voor hem මම කියන්න හරියට මොනවද වෙයි කියලා විස්තර full CNC ඒ කියන්නේ මේක කට් කරලා තියෙන්නේ CNC router එකකින් ඒ කියන්නේ මේකේ body එක full කට් කරලා තියෙන්නේ aluminum block එකක් අරගෙන යාලා කියන විදිහට ඊට පස්සේ 68% ඒ කියන්නේ මේක normal keyboard Apple keyboard එකක් ගත්තත් ඔයාලට පේනවා ඇති number pad එක නෑ 68% keys තමයි තියෙන්නේ. කියන්නේ keys 71ක් තියෙනවා මේකේ. ඊට පස්සේ hot subwoofer ඔයාලට මේකේ තියෙන keys මාරු කරගන්න පුළුවන්. කැමති key එකක් දාගන්න පුළුවන්. gasket mount කියන්නේ මේක gasket mount එන්නේ normal gasket mount keyboard එකක් වල 160ක් 250ක් විතර අතර වෙනවා. ඊට පස්සේ 2.4 wireless bluetooth මේක එන්නේ බැටරි එකක් එක්ක milliampere 4600 එතකොට ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් මෙතන තුනකට එකක් 2.4 Hz dongle එක ඊට පස්සේ bluetooth 5.0 bluetooth 5.0 වලින් ඔයාලට කනෙක්ට් කරන්න පුළුවන් device එකකට වඩා smartphone එකට කනෙක්ට් කරන්න පුළුවන් laptop එකට ඔයාලගේ bluetooth ඕනේ device එකට කනෙක්ට් කරන්න පුළුවන් ඊට USB C wired මේක ඔයාලට ඕනේ USB C wired connection එකකින් charge කරගන්න පුළුවන් ඒත් ඔයාලට පේන structure ගැන කිව්වොත් gasket එක ඊට පස්සේ proton sandwich form එක ඊට පස්සේ anti static IXPE gasket pad එක pet sound pad එක ඊට පස්සේ අපේ circuit board එක proton socket form එක dampings ගොඩක් දීලා තියෙනවා මේගොල්ලෝ. ඔයාලට අනවශ්‍යයි කියලා හිතනවා නම් ඒවා අයින් කරලා දාන්න පුළුවන්. කොහොම හරි මේ dampings වැඩි වෙන තරමට ඔයාලා දන්නවා noise reduction එක වැඩි. ඊට පස්සේ ඔයාලට දැනෙන feeling එක කියන්නේ අතට දැනෙන feeling එක වෙනස් අනිත් keyboard වලට වැඩි. ඊට පස්සේ ඔයාලට ඒක customize කරගන්න පුළුවන් ඔයාලට දැනෙන විදිය ඔයාලට කැමති ඒවා අයින් කරලා. ඊට පස්සේ අනිත් special reason තමයි මේ keyboard එක තෝරගත්ත මේක ප්‍රී ලූප් වෙන්නේ. ඒකට ඔයාලට ආයි ලූප් කරන්න දෙයක් නැහැ. එයා ලූප් කරලා තියෙන්නේ. ඉතින් බලමු කොහොමද අන්බොක්සිං එක කරලා කීබෝඩ් එක. I think guys මට මේක ලංකාවේ හොයාගන්න තිබ්බේ නැහැ. මම අලියකින් තමයි ගෙන්නුවේ. මේක තමයි බොක්ස් එක. බලමු අතල මොනවද තියෙන්නේ කියලා. මෙයාලා manuals දීලා තියෙනවා. මේකේ තියෙනවා කොහොමද keys වැඩ කරන්නේ, කොහොමද light switch කරන්නේ, shortcuts, languages දෙක තුනකින්ම තියෙනවා. එතකොට මෙයාලා දීලා තියෙනවා extra keys. ඔයාලා Mac OS use කරනවා නම් option key එක වගේ keys වර්ගයක් තියෙනවා. එතකොට මෙයාලා දීලා තියෙනවා accessories box එක. accessories box එකේ තියෙනවා අපිට කේබල් එක දීලා තියෙනවා. කේබල් එකත් එක්ක අපේ දාලා තියෙන extra keys වගේ. කේබල් එක නම් මේ normal කේබල් එක braided කේබල් එක නෙමෙයි.
Yep. තමතර normal switch පුල එකක් key පුල එකක් දීලා තියෙනවා. ඔව්. මේව tag එක උතලා තිබ්බා. බලමු keyboard එක කොහොමද. keyboard එක බරයි normal ඉතුවට වැඩිය ගොඩක් බරයි. අර වෙන මින්ද වෙන්නේ නැති. ස්කාව එක තියෙනවා. මේ තමයි keyboard එක. Yeah. dongle එක 2.4 GHz. Yep. ස්විච් එකක් තියෙනවා Mac එකයි Windows 4යි මාරු වෙන්න. තමතර Bluetooth කේබල් එක 2.4 Hz මෝඩ් මාරු වෙන ස්විච් එක. තමයි keyboard එක. overall මේක තමයි මට සෙට් වෙච්ච හොඳම keyboard එක. ඔයාලගේ choice එකක් තියෙනවා නම් comment එකක් දාන්න. Then guys, thank you මේකම වීඩියෝ බලුවට. කැපුණා යනවා. Toxic Daily. Yep.